මේ මත්කෝතුරු නිසා ගල්ප කලාපේ හා අග්‍රිද ශාස්ත්‍රයේ ක්‍රියාත්මක ජාත්‍යන්තර මත්ද්‍රව්‍ය ජාලයේ බෙදා හැරීමේ මධ්‍යස්ථානාව පත් වී ඇති බව ඉන්දියාව පකිස්තානය මැලේසියාව හා තවත් රටවල පොලිස් විමර්ශන වලින් එළි වී ඇත. යෝජනාවේ තියෙන මේ අපි ශ්‍රී ලංකාව මත්ද්‍රව්‍ය බෙදා හැරීමේ කේන්ද්‍රස්ථානයක් කියලා. මොන පදනමකින්ද එහෙම කියන්නේ? මොන පදනමකින්ද අපේ රට ඒ වගේ අවමානයක් කරන්නේ? ඒ නිසා අපි කුස්වැඩිලි වලට බය නැහැ. වැඩිම කුඩු ගණදෙනු කරේ මන්ත්‍රීතුමා ත්‍රස්තවාදී අද සියලු දෙනා අපි විනාශ කරලා තියෙනවා එතනින් නැවතුනේ නැහැ ඊළඟට කවුද කුඩු කරේ ඊළඟට කුඩු කරේ පාතාලේ අද පාතාලේ සියලු දෙනා ඉවරයි එතකොට මීට කලින් කුඩු බිස්නස් කරේ පාතාලේ කිව්වා මීට කලින් කුඩු බිස්නස් කරේ ත්‍රස්තවාදීන් කිව්වා දැන් දෙගොල්ලොම නැතුව කුඩු තියෙනවා ඒකයි ප්‍රශ්නේ රජයකට එරෙහිව විශ්වාසමංග යෝජනාවක් ගන්නේ දැඩි විශ්වාසකින් යුතුව විශ්වාසමංග යෝජනාව ජයග්‍රහණය කරවලා රජය පරාජය කරවලා මැතිවරණයකට යන්න ඒකනේ අරමුණ අද රටේ ලාංකිකයෝ 45000ක් කුඩුවට ඇබ්බැහි වෙන මේක චීන ආණ්ඩුවනුත් කියන මේක ජාත්‍යන්තරෙත් පිළිගන්න නමුත් අපේ ආණ්ඩු පක්ෂයේ ඇමතිවරු මන්ත්‍රීවරු මේක පිළිගන්නේ කුඩු පොඩක් ඉන්න දැන් කුඩු අල්ලනවා කියන්නේ කුඩු ගේන හින්දානේ දෙයනේ කුඩු ගේන්නේ නැති ඇමතිවරු සද්ද නැතුව ඉන්නවා කුඩු ගේන එක ස්පොන්සර් කරන එක කෑ ගහනවා අන්න කුඩු වලින් මගේ කාලේ මගේ කාලේ අසාර්ථක ව්‍යාපෘති වලට මෙගා ප්‍රොජෙක්ට්ස් කියලා කෝටි ප්‍රකෝටි ගණන් මුදල් වෙන් කරනවා. ඇයි මේ වැදගත් වූ ව්‍යාපාරේ මේ මුදල් ටික වෙන් කරලා මේ ව්‍යාපාරයේ සාර්ථක ව්‍යාපාරයක් බවට පත් නොකරන්නේ? ගරු නියෝජ්‍ය කතානායකතුමනි මුදල් වෙන් කිරීම පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. මෙගා ප්‍රොජෙක්ට් විතරක් නෙවෙයි වැව්සා වැව් අමුණු ගණනාවක් මුළු දිවයින පුරාම ක්‍රියාත්මක වෙනවා. ඒ වාරි පුනරුදේ කිසිම අඩුවක් නැහැ. ඇත්ත කතාව අර වීරවංශ ඇමතිතුමා ප්‍රකාශ කරපු ආකාරයට මුදල් අමාත්‍යංශයේ ආර්ථික ඝාතකයා ඔබතුමාගේ වාරි සංවර්ධනයේට සල්ලි වෙන් කරන්නේ නේද? මෙතන කතා කරන්න ඕන වෙන දෙයක් කියන්න. මුදල් අමාත්‍යංශයේ ප්‍රශ්නයක් මෙතන නෑ. තමුන්නාංශලා බලයේ හිටියා 2001 ඉඳන් 2004 දක්වා. ඇයි තමුන්නාංශේ නම් මේ වැව් හැදුවේ නැත්තේ? ඔබතුමා මේ කුලප්පු වෙනෝනේ වීරවංශ ඇමතිතුමාගේ නම කියනකොට මොකක්ද දන්නේ? මොකක්ද නැහැ කුලප්පු වෙන්නේ කිරිපිටි වර්ග සම්බන්ධයෙන් එක පාලන මිලක් පවත්වාගෙන යන්නට කටයුතු කරන්න අපහසුද කියන එක ගරු ඇමතිතුමා මේ සභාවට දන්නනවාද කිසිම අපහසුතාවයක් නැහැ එක මිලක් තමයි ලබා දීලා තියෙන්නේ දැන් කිරිපිටි කිලෝ එක ගාන කීයද මේ වෙනකොට 395යි ඔබතුමී ගාන කියව වැරදි 395යි නෙමෙයි 386ක උපරිමයක් තමයි අපි දීලා තියෙන්නේ බොරු කියන්නේ බා බොරු කියලා දැන් ඔබතුමී කියවා 395යි කියලා කිරිපිටි බැලට් එක මම අහන්නේ මොන වර්ගයද කියලා ඉත වර්ග කියන්නද මං කවද උත්තර දෙන්නේ ගරුව මෙතන වර්ග දන්නේ නැහැ ගාන දන්නේ නැහැ මොන කිරිද ඒ ඔක්කොම කිරි එහෙම ගණන් වලට ඇති ගරුව ඇමෙතුමා මෙතුමිය දන්නේ කල්පස් ඔබ දිනේ වෙන්න නේපා ගරුව ගණි සලක අසූ කිරි ගැන මේ කියන්නේ කියමද අල්ලාසෝ දූෂණ කොමිෂන් සභාවට පැමිණිලා කරාට පස්සේ ඒ වෙනුවෙන් කටයුතු කරනවා කියලා තියෙන සහතිකේ මොකක්ද අපි අල්ලාසෝ දූෂණ කොමිෂමේ සභාපතිවරණ විරුද්ධ පැමිණිලි කළ දෙන කෝකට ගියාමා ඔර ප්ලීස් දෙර පොයින්ට් එක මොකද පොයින්ට් එක මොලේ මාලිගාව කියන්නේ දකින්න කතාවගෙන ඉන්න අහනකම් තමුන්නාසේ මොනවා කිව්වත් උසාවියක ඔප්පු කළ නැහනේ මෙතුමා කියන්නේ ඔප්පු කරගන්න කියලා ඉතින් මම කියන්නේ ඔප්පු කරගන්න මම ගියලා කියලා කියන්නේ අල්ලාසෝ දූෂණ කොමිෂන් සභාවටමනේ මේ පුත්තල जनाधिपत Honorable Aspa, please sit down.